Hi guys, ඔගොල්ලෝ කොහොමද? මම මැනිකේ. Welcome to ටිකිරි පුතාස් YouTube channel. අද මම හදන්න යන්නේ black pepper Canadian snow crab එකක්. මේක හදන්න හරිම ලේසි. අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. දැන් මම pan එකක් රත් වෙන්න තිබ්බා. ඒක හොඳට රත් වුණාම black pepper මේ crushed black pepper මම 2 tablespoons විතර දානවා. ඕගලන්ට ඕනේ නම් ඕගලන්ගේ රස අනුව වැඩි කරන්න පුළුවන් අඩු කරගන්න පුළුවන්. මම කැමති මේ ගාන මම ගන්න crabs වලට ඒක මම 2 tablespoon මේ crushed black pepper දැම්මා. දැන් ගම්මිරිස් ටික බැදුනම මම බටර් දානවා half a cup විතර. ඒ ගාන තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඕගලන්ට ඕන නම් අඩු වැඩි කරන්නත් පුළුවන්. ඊට පස්සේ බටර් ටික හොඳට මෙල්ට් වෙන්න දෙන්න ගම්මිරිස් එක හොඳට කලවම් වෙන්න දෙන්න. දැන් මම කරපිංචා දානවා. මේ මම දුවට කිව්වා කරපිංචා ටිකක් මේ ගෙනත් දෙන්න ෆ්‍රිජ් එකේ මම ඇදි ගානේ ඉඳ කියලා යා ලෝභකමට චුට්ටයි ගෙනත් තින්නේ. එන ටික වැඩියෙන් දැම්මම මමත් ආසයි ඕගොල්ලොත් වැඩියෙන් දාන්න. වැඩියෙන් දැම්මම රස හොඳයි. දැන් බටර් එකේ කරපිංචා බැදුනට පස්සේ ලුණු ටීස්පූන් එකක් දානවා. ඒ ගාම මම ඔයිස්ටර් සෝස් මේ සෑන්දක් විතර කලවම් කරනවා. අතර අපේ රස අනුව බලලා දාන්න පුළුවන් ඉතින්. ලුණුයි ඔයිස්ටර් සෝසුයි හොඳට මික්ස් වුණාට පස්සේ මම දානවා වතුර කෝප්ප දෙකක් විතර 2 cups වතුර දානවා. මේ මම වැඩිම ටිකක් වතුර දාන්නේ මොකද මේ ක්‍රැබ්ස් ටික ස්ටීම් වෙන්න ඕනේ හින්දා. දැන් මම රස බැලුවා. රස බලනකොට මට ලුණු ටිකක් මදි වගේ. මම ලුණු ටිකකුත් දානවා. ඊට පස්සේ මම ඔයිස්ටර් සෝස් ටිකකුත් දානවා. දැන් මම ක්‍රැබ්ස් ටික දාන්න යන්නේ. මේවා තමයි කැනේඩියන් ස්නෝ ක්‍රැබ් කියන්නේ. මේවා කඩෙන් ගන්න පුළුවන්. මේවා මේ මට ඉතින් මේකට $25ක් විතර තමයි ගියේ. ඒක ලාභයි. ඉතින් අපි රෙස්ටෝරන්ට් එකකින් අරන් ගන්නවට වැඩිය ඇත්තටම මෙහෙම අරන් කන එක ලාභයි. ඉතින් මේ අපි මේ රෙඩ් ලොබ්ස්ටර් කියලා මේ කඩයක් තියෙනවා. ඒකට රෙස්ටෝරන්ට් එකක්. ඒකෙන් අපි කනකොට $200ක් විතර යනවා. ওই ටික කන්න 200ටත් වැඩියයි සමහරට. ඒකින්ද අපි බැලුවා මේ විදිහට හදාගන්න මේ විදිහට හදලා රසත් එක්ක අනික ඊට වැඩි රසයි අපි එහෙම තමයි මේ පුරුදුනේ මේ විදිහට ක්‍රැබ් හදන්න. දැන් මම ලිඩ් එකකින් ඒක වහනවා. වහලා විනාඩි 10ක් විතර ස්ටීම් වෙන්න දෙනවා. ඊට ලිඩ් එක අරින්නේ නැහැ. ඔහොමම ස්ටීම් වෙන්න දෙනවා. දැන් ඉතින් විනාඩි 10ක් විතර ගියා. දැන් තමයි මම ලිඩ් එක අරින්නේ. මේක ලිඩ් එක වහලම තිබ්බා. මොකද ස්ටීම් වෙන්න දෙන්න ඕනේ හින්දා. මේ දැන් මම මේ කරන්නේ ක්‍රැබ් එක පොඩ්ඩක් කලවම් කරනවා. මේ උඩ තියෙන යටට ග්‍රේවි ගෑවෙන්න ඕනේ හින්දා මෙයා මේ පොඩ්ඩක් කලවම් කරනවා එහාට මෙහාට. දැන් මම ලිඩ් එක ආයෙ කව කරලා 5 more minutes විතර මේ තව ස්ටීම් වෙන්න දෙනවා. දැන් එක්ස්ට්‍රා විනාඩි 5ක් අපි මේ ස්ටීම් කරා. දැන් ඇත්තට කෑම එක රෙඩි. අපිට දැන් කන්න පුළුවන්. දැන් අපේ කෑම ලෑස්ති අපිට දුවගේ මගේ දින එක මේ අපි එන්ජොයි කරන්න තමයි යන්නේ. ඕගොල්ලොත් හදලා බලන්න මේක හරි ලේසි රසත්. හැබැයි කනකොට මම මේ රෙකමන්ඩ් කරනවා මේකේ තියෙන ග්‍රේවිත් උඩින් දාගන්න. තව බටර් ටිකකුත් මෙල්ට් කරලා මේ දාගන්න මේ දාගෙන කන්න ගාගෙන හරිම රසයි. ඕගොල්ලෝ ආස වෙයි. එහෙනම් තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මම එහෙනම් තියන්නම්. ඕකේ. බයි.